ගංගුලි ගුලි ගාරි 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 ගාං ගංගුලි ගුලි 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 ගාං ගාං ගංගුලි. අපි දැන් හීට් එක පොඩ්ඩක් වැඩි කරනවා. දැන් හීට් එක පොඩි වැඩි කරනවා. ඉක්මනට හදන්න ඕන නිසා. අරගන්න. වනසන්න කුස්සිය හැදුවේ තාත්තා චූටි හොඳ. අන්න ඒකයි මෙතන තියෙන වැදගත්කම. තෙල් පොඩ්ඩක් ඉහිරුණා. මං කරන්නම් එන්නකෝ. ආ ඉදිසියා හිතනවනේ. කොහොමද එනවා සුදු සාමාන්‍ය මටත්. හොඳට බෙදලා තින්නේ. ඊට පස්සේ දානවා සුදු ලූණු, අනියන්, ගාලික් අනියන් දානවා. දාලා සුවඳ ගහන්න, රස එන්න සුවඳ ගහන්න මෙන්න මේ වගේ හොඳට බැදිලා එන්න. සර සර කාලා චර චර කාලා සුණු බැඳෙන සුවඳ එනවද ළමයි? කොහොමද නිකන්? ඔව් පැටියෝ? ඔව් කිය කිය. පස්සේ හා සුවඳ එනවා සුවඳ එනවා සුවඳ එනවා සුවඳයි සුවඳයි සුවඳයි. මේ අද කන්න හදන්නේ ෆ්‍රයිඩ් රයිස්. අපේ චූටිගේ අද මෙනු එකට තියෙන ෆ්‍රයිඩ් රයිස් තියෙන්නේ. තව පොඩ්ඩක් සුවඳ ගන්න බදින්න ඕන. ෆ්‍රයිඩ් රයිස් ද කන්න හදන්නේ ෆ්‍රයිඩ් රයිස් ෆ්‍රයිඩ් රයිස් කන්න හදන්නේ. අද තනි අතින් බිත්තරයක් කඩා ගන්න ඕන කොහොමද කියලා. බිත්තරේ මෙන්න මේ ආකාරයට අල්ල ගන්න ඕන. මෙන්න මේ ආකාරයට මේ ඇඟිලි දෙකේ පියන උස්සන්න පුළුවන් වෙන්න ඕන. ඊට පස්සේ මෙන්න මෙහෙම ගහන්න ඕන. ගහන්න බැරි නම් මෙන්න මේ වෙන ආකාරයට මෙන්න මෙහෙම ගහන්න ඕන. ගහලා බිත්තරේ මෙන්න මෙහෙම පොඩ්ඩක් ඇඟිල්ල දාලා මේ ආකාරයට ආයෙ තනි අතින් බිත්තරයක් කඩා ගන්න. ලා ෂුම් ෂුම් ගාලා ගාලා ෂුම් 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 ගාලා තවල ගන්න ඕන. ඊට පස්සේ අපි මේකට ලුණු ස්වල්පයක් එකතු කරනවා. ලුණු දින්න යට, ලුණු දින්න යට. අමාරුයි අමාරුයි අමාරුයි. නෑ මං දාන්න ලුණු. නෑ මෙන්න එන්න නෑ උපදෙස් දෙන්න නෑ උපදෙස් දෙන්න නෑ උපදෙස් දෙන්න නෑ. මේ උපදෙස් එක වැඩ කරන්න බෑ මට. මේ කැරට් දාන්න තැන් වෙන්න. පොඩ්ඩක් ඉන්න දාන්න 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 කැරට් දාන්න කැරට් දාන්න උපදෙස් දෙන්න නෑ. ඇඳ පොඩ්ඩක් රත් වෙනවා දැන් හරියන්නේ නෑ. ගින්දර අඩු කරන්න. මේ බං හැඳි නෑනේ බං. හැඳි යට. ඔය හැන්ද මේකේ දාලා තියන්න එපා අයියේ. මේ ආකාරයටයි ගයිස්. මේ ආකාරයට ගයිස් සුදු සුදු. දැන් තෙල් ඔක්කොම එනවා. සුදු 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 කියලා හදලා දෙන්න හදන්නේ. මං නම් එහෙම මේ කරන්නේ පීරෙනවනේ අයියේ. ඉතින් මං මේක බිත්තරේ අනේ මේ මගේ වීඩියෝ එක සුදු අර යන්නකෝ සුදු ප්ලීස් අනේ. කරදර කරන්න ඇවිල්ලා. ලුණු දැම්මද? ලුණු දැම්මේ නෑ ලුණු දාන්නවා දැන් ආවේ ලුණු දාන්නේ. මොකක් හරි කරනවා ඇවිල්ලා. අර ළමයා බලාගන්න තියෙන්නේ. ගම්මිරිස් පොඩි. දාන්න. කොහෙද? මෙන්න මේ ආකාරයට අන්තිමට ෆ්‍රයිඩ් රයිස් එක නිමුනේ..